අලුත් විදිහකට පෑන්ට් එකක් කපලා මහන්න කොහොමද කියලා දෙන්න. ඉතින් මේ සඳහා පොඩ්ඩක් ඇදෙන රෙද්දක් මම පාවිච්චි කරා. ඉතින් ඔයගලන්ට කැමති රෙද්දක් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මම මේක පොඩි ඇදෙන ගතියකින් රෙද්ද තමයි TTR කියන රෙද්ද තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ගොඩක් ලේසි ක්‍රමයක් තමයි මේක. බලමු අපි මුලක ඉඳන් කොහොමද කරගන්නේ කියලා. මම මේ පෑන්ට් එක ගන්න රෙද්ද තමයි TTR කියන රෙද්ද. ඉතින් මේක සාමාන්‍යයෙන් චූට්ටක් ඇදෙන ගතියක් තියෙනවා. පොඩි ගතියක් තියෙනවා TTR කියන රෙද්ද. ඊට පස්සේ අඟල් එකමාරක ඉලාස්ටික් එක පෑන්ට් එකට දාන්න. ඊට පස්සේ සාමාන්‍යයෙන් ඔයාට පාවිච්චි කරන සාමාන්‍ය කලිසමක් ගන්න පුළුවන්. ඩෙනිමක් නෙමෙයි සාමාන්‍ය කලිසමක්. මම මේක අරන් තියෙන මේ සාමාන්‍ය මේ රෙද්ද එන්නේ 60 පළල රෙද්දක්. මේකේ අර මීටර් දෙකක් අරන් තියෙනවා මම. ඉතින් සාමාන්‍යයෙන් මගේ මේ උකුල් වට 42 වගේ කෙනෙකුට තමයි මම මේ පෑන්ට් එක මහන්නේ. ඉතින් මම මේක බලමු මුලක ඉඳන් කරන හැටි. මුලින්ම ඔයාලගේ කලසම අරගෙන මෙන්න මේ විදිහට දැන් මම මේකේ ඉදිරිපස කොටස් දෙක කපන්න යන්නේ. මෙන්න මේ විදිහට හරියට නිමලඟින් තියලා මේ විදිහට අල්පනිති ගහ ගන්න. මෙන්න මේ විදිහට. සාමාන්‍ය කලසම. ඊට පස්සේ මෙතන බලවාටියේ ඉඳන් මේ පැත්තට අඟල් 22ක් වගේ මම මාක් කරලා තියෙනවා. මේ පැත්තට අඟල් 22ක් වගේ ලකුණු කර ගන්නවා. 22ක්. ඊට පස්සේ ඒ ප්‍රමාණය දැන් 22 ඉන්නේ මෙන්න මේ ටිකට කියන්නේ මේක මේ ප්‍රශ්නේ තියෙන්නේ මේ 60 පල්ල රෙද්ද නිසා තමයි. නැත්නම් 45 පල්ල වගේ නම් අපිට එකවරම මේක හතරට නමන කපන්නත් පුළුවන්. මෙන්න මේ කොටසේ තමයි මම මේ ඉදිරිපස පළුව කපා ගන්න හරි ගස්සන්නේ. එතකොට දැන් මේකේ 22 ප්‍රමාණයේ මැද්දට වගේ මේ කලිසම තියන්න මෙහෙම. මෙහෙම තියන්න. මම මෙතන ඉඳන්ම ගන්නවා. මේක ඉදිරිපස පළුව මෙතන ඉඳන්ම පහළට. ඉතින් මම මේ සම්පූර්ණ මේ උසම ගන්නවා. නමුත් මගේ ඉලාස්ටික් එක දාන්න මම වෙනම පටියක් කපනවා. මට මේක උස මදි නිසා. ඊට පස්සේ අපි මෙතන ඉඳන් මේ කලසමේ හැඩයට මෙතනට අඳිනවා. ඊට පස්සේ රූල තියලා පහළට හැඩ කරන්න පුළුවන් මේ කෙළවරට. මෙතන ඉඳන් ඊට මෙතනත් එහෙමයි. මේ පැත්ත අපි මේක කෙලින් මෙහෙම අඳින්න මෙහෙම තියලා කෙලින් ඇදලා ඊට පස්සේ අපි මේක මෙතන ඉඳන් මේ හැඩයට අඳින්න පොට්ටක් හැඩයට ඇදලා මේකත් මෙහෙම තියලා කෙළවරට හැඩ රේඛාවක් ඇඳ ගන්න තියෙන්නේ. බලමු අපි මේක අයින් කරලා මෙන්න මේ විදිහට තියෙන්නේ. මෙතනින් අපි චුට්ටක් අඟල් 3 කාලක් වගේ හැඩ කරනවා මේ විදිහට. ඊට පස්සේ අපි මේකට අඟල් භාගයක මැහුම් වාසි තියලා කපා ගන්නවා. මේක තමයි අපේ ඉදිරිපස පළුව. ඊට පස්සේ බලමු අපි මේකෙම අපි පිටිපස්ස පළුව මේක තියලා කපා ගන්න කොහොමද කියලා. ඊට පස්සේ අපි පිටිපස්ස පළුව කපමු. මේ උඩ පැත්ත තියෙන්නේ නැන්න යට පැත්තේ රෙද්ද නමලා තියෙන්නේ. ඊට පස්සේ අපි ඉන්නට ආපු කොටස මේක මෙහෙම තියාගන්න. මේ විදිහට බලන්න මම මෙතන ඉඳන් අඟලක් විතර ඉහළට ඉඩ තියලා තියෙනවා. අඟලක් විතර ඉහළට තියලා තියෙන. ඊට පස්සේ අපි මෙතනනුත් ඉස්සරහට ගන්නවා අඟල් දෙකක් විතර.
මෙතන ඉඳන් මේ පැත්තට අඟල් දෙකක් ලකුණු කරා. ඊට පස්සේ අපි මේක මෙහෙම අදින්න. මේ පැත්ත කරලා අදින්න මේ විදිහට. ඊට පස්සේ අපි මේ ගානටම මේ ගානට තියලා රේඛාවක් හඳින්න. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ යට කොටස ඉදිරිපස කොටස වැඩි කොටසක් තියෙනවා. අපි මේක එතනින් ඊට පස්සේ මේ උඩ තියෙන කොටස් දෙක තමයි අපේ ඉස්සරහ පැත්ත. මේ කොටස් දෙක යට තියෙන්නේ අපේ පිටිපස්ස බැක් එක. ඊට පස්සේ අපිට මේකට අඟල් ඉලාස්ටික් එක දාන්න පටියක් කපනවා. බලමු. අපි ඉලාස්ටික් එකට දාන පටිය කපාද දැන් මේක උස තිබුණා නම් ඔයගලන්ට ඒ ඉලාස්ටික් එකටම එකම උස ගන්න පුළුවන්. ඒ කියන්නේ ඉලාස්ටික් එක අපි අඟල් 1මාරක් දානවා නම් අඟල් 3මාරක් තමයි මෙතන ඉඳන් උඩට තියලා ගන්න ඕනේ. නමුත් මගේ රෙද්ද උස මදි හින්දා මම වෙනම පටියක් අල්ලනවා. එතකොට මෙන්න මේ විදිහටයි පටිය කපා ගන්න ඕනේ. අපි දැන් මේකේ තියෙනවා 10ක්. එතකොට 20 පටි දෙකක් තමයි කපා ගන්න ඕනේ. අඟල් 4ක් උස. එතකොට මෙතනට 4ක් පළලා අඟල් 20ක් දෙක මේක කපා ගන්නවා. ඊට පස්සේ අපි බලමු මේක මහන හැටි. මේ කොටස් 4ම ඔයාලට පුළුවන් මේ වටේට ඉස්සලා ඔලොක් කරලා ගන්න පුළුවන්. එතකොට මහ ගන්න ලේසි. මම මේක ඔලොක් කරේ නැහැ. මම මේක මෙහෙමම ඉදිරිපස කොටස් දෙකේ කරුව මූට්ටු කරනවා. නලමු අඟල් භාගයකට කරුව මූට්ටු කරගෙන යනවා. මේ විදිහටම පිටිපස්ස පළුවේ පළු දෙක එකතු කරලා කරුව මූට්ටු කරගන්නවා. මේ විදිහට තමයි කරුව මූට්ටු කරපුවම තියෙන්නේ. මේ විදිහටම පිටිපස්ස කොටස් දෙකත් එකතු කරලා මේ විදිහටම කරුව මූට්ටු කරගන්න. ඊට පස්සේ මේ කොටස් දෙකේ කරුව දෙක මූට්ටු කරගත්තට පස්සේ එන්න මේ අපි කපාගත්ත පටිය ඉලාස්ටික් එක අල්ලන්න කපාගත්ත පටිය අපි හොඳ පෙති දෙක ඇතුළට තියෙන මේ විදිහට තියලා අඟල් භාගයක බැහුම් මාසෙ තියලා කොටස් දෙකටම ඊළඟ මේ පටිය සම්බන්ධ කරලා මහනවා.
මේ විදිහට පිටිපස්ස පළුවට මේ පටිය සම්බන්ධ කරලා මහ ගන්න. අපි මේ පටිය ඇල්ලුවට පස්සේ මේකේ අවුට්ලයින් එකක් ගහන්න ෆේසියන් එක පැත්තට මහුම් වාසි තියලා. ඊට පස්සේ අපි මේ කොටස් දෙක මෙහෙම තියලා කරුව ළඟට කරුව කෙලවරට අපිට පුළුවන් ඕන මේ මහුම් දෙක දෙපැත්තට දාලා ගන්නත් පුළුවන්. නැත්නම් කාලට ඉතින් උගල ඔලොක් කරගත්තා නම් මේක කොයි පැත්තකට දැම්මත් කමන්නේ නැත්නම් මේක දෙපැත්තට ගත්තාලා මහන්න පුළුවන්. මාක් පිටක් ගහලා ඊට පස්සේ අපිට පුළුවන් මේක මහන්න. අපි මේක අඟල් භාගයට හිටින්න මහන්න තමයි තියෙන්නේ. බලන්න මේ කරුවලකට තමයි මම අල්පෙත් ගහලා තියෙන්නේ. ඊට පස්සේ මේක දෙපැත්තට දාලා තමයි මම මේක මහන්නේ. මෙතන තව ටිකක් ටැක් කරන්න. ඊට පස්සේ නැවත පහළට මහගෙන යන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ සයිඩ් එක මුට්ටු කරගන්න. මේ ටික සයිඩ් එක මුට්ටු කරගන්න. අnder භාගයටම සමාසයට තමයි සයිඩ් එකත් මුට්ටු කරගන්න යන්නේ. මේ විදිහට සයිඩ් දෙක මුට්ටු කරගත්තට පස්සේ අපිට තියෙන්නේ මේකේ වාටිය මහ ගන්න. බලමු අපි මේකේ කකුල් කොටසේ වාටිය මහ ගන්න. පොඩි වාටියක් දාගන්න. මේ විදිහට ඔයාලට පේනවා පොඩි වාටියක් දාගන්න කොටස් දෙකේම. අපි නැති මෙන්න මේ විදිහට කකුලේ යට වාටියේ පුංචියට මහ ගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මම මේ වෙනව අල්ලපු පටිය ඉනට මේක අඟල් භාගයක් ඇතුළට නමලා අපව මෙහෙම නමා ගන්න. එතකොට මේකේ පල්ල තියෙන්න ඕනේ අපේ. මෙන්න මේ ඉලාස්ටික් එකේ පල්ලට තමයි අපි මේක හදා ගන්න ඕනේ. බලන්න මෙන්න තියලා මෙහෙමයි එල්ලගෙන යන්න ඕනේ. ඊපස්සේ මේ ඉලාස්ටික් එක දාන්න විදිහට මහ ගන්න තමයි ඕනේ. මේක මගේ කලින් වීඩියෝ වලක් තියෙනවා මේ ඉලාස්ටික් එක දාගන්න හැටි. මේ විදිහටම තමයි කරගන්න ඕනේ. බලන්න. මෙතන පොඩ්ඩක් තියාගන්න අපි ඉලාස්ටික් එක පාස් කරන්න. ටික එක කපද්දී අපි මෙන්න මේ මිම්මට වඩා අඟල් දෙකක් විතර පොඩිවට කපා ගත්තා නම් කියන්නේ මිම්මට වඩා අඩුවෙන් කපා ගන්න. දැන් මේකේ මිම්ම තියෙනවා මේ වගේ දෙගුණයක්.
එතකොට මේට වැඩි චුට්ටක් අඩුවට අඟල් දෙකක් වගේ අඩුවට කපා ගන්න. නැත්නම් ඒක ඉන්නට සාමාන්‍ය පහසු වෙන විදිහට ඉලාස්ටික් එක දාගන්න. දැන් අපි මේ ඉලාස්ටික් එක දාගමු. මේකේ මගේ පසුගිය වීඩියෝ වල තියෙනවා මේ ඉලාස්ටික් එක දාන විදිහ. ඒවා පොඩ්ඩක් බලන්න. මෙහෙම ඉලාස්ටික් එක දාගත්තට පස්සේ පිටිපත්ත ගලවලා මෙහෙම තියලා මෙතන මහුමක් ගන්න. සැපෙමික හදනවා මේ විදිහට. එතන අපි ප්ලාස්ටික් එක දාගෙන ඉඩ තිබ්බ තැන අපි මේක මෙහෙම නමලා මහුමක් කරලා ගන්නවා. මේක මහලා ඉවරයි. ඉතින් අද පාඩමේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට කෝල් කරන්න පුළුවන් ඔයාලට. ඒ වගේම ඔයගොල්ලෝ මගේ වීඩියෝ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම දකුණු පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට මගේ වීඩියෝ ඔයාලට එසමින් බලා ගන්න පුළුවන්. තවත් දවසක මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.